නුවන් කියන්නේ පාසල් කාලය තුල ඉගෙනීමට දක්ෂතාවයක් නොදක්කපු අයෙක් වුණත් ඔහුගේ ගොවිතැනට ඇති හැකියාව නිසා පාසල් යන කාලය තුලත් ඔහු වැඩිපුරම කළේ වගා කරන එක. තමන්ගේ මිත්තනිය සමග කුඩා කල සිටම හැදී වැඩුණු ඔහු තමන්ගේ මිත්තනියගෙන්ද ගොවිතැනට පුරාණ කෙම් ක්‍රම ආදිය අසා දැනගත්තා. මෙහි කොල්ලගේ අත්ගුණේ තමයි. ඔහුගේ සාර්ථකත්වයේ දුටු ඇතම් කෙනෙක් කිව්වේ ඒ විදිහට. සම්පත් කියන්නේ නුවන්ගේ පාසල් සමයේ සිටම මිතුරෙක්. නුවන් වගේම ඉගෙනීමට වැඩි ඇල්මක් නොදැක්වූ ඔහුත් ගමේ එහෙ මෙහෙ රස්තියාදුවේ යමින් කාලය ගත කළා. සම්පතෝ මචං ඔබ මොකක්වත් කරන්න බලාපොරොත්තුවක් නැද්ද? ඔහොම කාලෙක ඉඳලා හරියනවද බං? බලපං දැන් මේ කාලේ සල්ලි නැතුව බෑනේ බං. ඒකනම් ඇත්ත බං. සල්ලි නැතුව නම් බෑ තමයි. එහෙමයි කියලා කවුද බං අපිට රස්සාවල් දෙන්නේ? උඹට නම් උඹලගේ තාත්තා ඉඩම් කෑල්ලක්වත් ඉතුරු කරලා මැරුණේ. අපිට එහෙමද බං? දැන් ඉන්න ගියේ පොඩ්ඩක් තියෙන්නේ දොරෙන් අඩිය තිබ්බ ගමන් පාරට වැටෙන ඉඩම් පොඩ්ඩකනේ. නුවන්ගේ ඇස් බොඳ වී ගියේ තම පියා හා මවගේ මරණය සිහිවීමෙන්. ගහක් ගලක්සේ සිටි තමන්ගේ පියා මියගිය හේතුව අදටත් ප්‍රශ්නාර්ථයක්. පියාගේ වියෝවෙන් කම්පාවටපත් වූ තම මෑණියන් ලෙඩ ඇඳට වැටුනේ නුවන්ට කිසිවක් කර කියා ගන්නට නොහැකි කුඩා අවදියමයි. මාස 3ක් පමණ ලෙඩ ඇඳේ දුක් විඳින්මින් සිටි ඇය මියගියේ සියල්ලන්වම හඬවමින්. ඇගේ මව වූ නුවන්ගේ මිත්තනිය නොවන්නට නුවන්ට යන එන මගක් නැතිවන්නට ඉඩ තිබුණා. ඒක ඇත්ත සම්පත්. ඒත් ඉතින් එහෙමයි කියලා බෑනේ. දුප්පත් වෙලා ඉපදෙන එක අපේ වැරද්දක් නොවුනට දුප්පත් වෙලාම මැරෙනවා නම් අන්න ඒක අපේ වැරද්දක්. ඔව් බං. ඔබ කියන එක මට තේරෙනවා. ඒක නෙමෙයි. ඔබටත් බැරිද බං උඹේ ওই වගාවට මාවත් එකතු කරගන්න? ඔබ කොහොමත් තනියමනේ මහන්සි වෙන්නේ. මගෙත් පොඩි අදහසක් නොතිබ්බම නෙමේ සම්පත්. මටත් උවමනාවක් තිබ්බ මේවට ඔබවත් එක්කහු කරගන්න. ඒත් ඉතින් ඔබ කැමති වෙයිද කියලා තිබ්බ සැකේට මං අහන්න නැතුව හිටියේ. දැන් ඉතින් ඔබ මේක අහපු හින්දා අපි දෙන්නම එකතු වෙලා මොනවා හරි කරමු. ඒක නෙමේ නුවන් මේක අහපන්කෝ. උඹලගේ තාත්තට අයිති ඉඩම් කෑල්ලක් තියෙනව නේද බං? අර වැවගාව මූකලාන හරියේ. ඔව්. අත්තම්මත් කියලා තියෙනවා ඕක අපේ තාත්තට අයිති එකක් කියලා. දැන් නම් ඒක කැලේ වෙලා. තාත්තා ඕක සුද්ධ කරලා හේන පටන් ගන්නකොටනේ බං තාත්තා නැතිවිනේ. ගොඩක් කට්ටිය කිව්වේ පපු යමාරුවකින් තාත්තා මැරුණා කියලා. අපේ ගෙදරට ටිකක් පහලට වෙන්න ඔය ඉඩමට යන්න පුළුවන්. තාත්තා ගිහින් තියෙනවා රෑ අමතක වෙලා ආපු කැලෑ කැත්ත අරන් එන්න. තාත්තා ආවේ නැතුවට ඕන අම්මත් ගිහින් බලන්න. යනකොට ඒ හරිය තාත්තා වැටිලා ඉඳලා තියෙනවා. හරි නුවන්. මචං ඕව මතක් කරලා දැන් ඇති වැඩක් නෑනේ. මම මේ අහන්න හැදුවේ අපිවත් ඒක සුද්ධ කරලා මොන හරි කරමුද කියලා. ඔව්. උඹේ අදහස නම් නරක නෑ. ඒකත් හොඳයි. එහෙනම් කල්ැර ඇර ඉන්න ඕනේ නෑනේ. හෙටම පටන් ගමු වැඩේ. උදළු දෙකක් කැලෑ කැත්තක් පිහියක් හා පොරවක් රැගත් මිතුරන් දෙදෙනා පාන්දරින්ම හේනට යන්නට පිටත් උනේ එක දිනක් තුලම ඒ කොටස එලිපිහිලි කරගන්නා අදිෂ්ඨානයෙන්. බීමට ජලය පුරවාගත් කොහු ලණුවක් බැඳ තිබූ කලේ අතටගත් සම්පත් මද බෑවුමක් සහිත වූ අඩිපාර ඔස්සේ ඉදිරියෙන් ගමන් කළා. නුවන්ගේ නිවස අසල වුවත් බෑවුමට වන්නට පිහිටි කටු සහිත උස් පඳුරු දෙදෙනාගේ ඒ ගමනටත් බාධාගෙන දුන්නා. නමුත් මාර්ගය එක් අතක වූ කැලෑ කැත්තෙන් එලි කරමින් සම්පත් ඉදිරියටම ගොස් අවසානයේ පෙර කියූ හේන් ඉඩම් කෑල්ලේ නතර වුණා.
අපි හිතුවට වඩා මහන්සියක් ගන්න වෙයි නුවණයෝ. මේ බලහම් මේකේ තියෙන ගෝතමානතෝගේ. ඕ බං බෑ කියලා බෑනේ බං. මේකේ භාගයක්වත් අද සුද්ධ කරගන්න වෙයි. කෙනා ආයුධ එක තැනක තිබූ දෙදෙනා එලිකිරීම කොහෙන් පටන් ගන්නවාදැයි කල්පනා කළා. රක්ෂිත කලාපයක මායිමකට වෙන්නට වූ මේ අක්කර 3 කාලක පමණ ඉඩම් කෑල්ලත් මේ වන විට පැවතියේ කැලෑවක් වගේ. දිනය දහවල් වන විට මේ ඉඩමෙන් කොටසක් දෙදෙනා විසින් එලි කර ගැනීමට සමත් වුණා. දහවල් ආහාරය ගැනීමට අවශ්‍ය බව දෙදෙනාටම මේ වන විට තේරුම් ගොස් තිබුණා. මචං සම්පතයෝ මං ගිහින් කෑම ටික මෙතෙන්ට අරන් එන්නම්. උඹ ඩිංගක් ඉඳගෙන හිටහන්. ඔය කල කෑල්ලක් දියන් වතුර එකක් අරන් එන්න. කිසිවක් නොකියූ සම්පත් කලේ නුවන් අතට දෙමින් සෙවණක් බලන්නට වුණේ දැඩි හිරු රශ්මියෙන් බේරී ගිමන් නිවා ගැනීමටයි. නුවන් ගිය පසු සම්පත් කල්පනාවකට වැටුනේ තම කල්යාණ මිත්‍රයා පිළිබඳවයි. ඔහු සමග එකතු වී මේ වගාවන් දියුණු කොට යම් ස්ථාවරත්වයක් ගොඩනංවා ගැනීමට සම්පත්ගේ ඒකායන අරුමුණ වී තිබුණා. කල්පනාබර වී සිටි සම්පත් හදිසියෙම තිගැසී ගියේ කැලෑව දෙසින් නැසුණු ශබ්දයකටයි. කෝකටත් කියා කැලෑක් ඇත්ත අතටගත් සම්පත් මේ මහ කැලේ මොකාට ඉන්ට බැයිද? එසේ කියාගෙනම තමන් දෙස කවුරුන් හෝ බලා සිටින්නේ යැයි ඔහුට දැනුණත් පෙනෙන්නට සිටියේ නෑ. සම්පත් සම්පතෝ ඕ මේ මම මෙතන. මම මේ කල්පනා කරේ මේකට වැටක්වත් ගහන්න වෙයි. අර මූකලානේ මොකා ඉන්නවද දන්නේ නෑනේ බං. දැනුත් මේ මුකෙක් හරි ආන් අර ඉසව්වේ හිටියා. මොකාද මේ ගස් විලව කියලා බලනවා ඇති. විහිළු නෙමෙයි බං. හරි බං. මටත් ඕක කල්පනා වුණා. මේක සුද්ධ කරලම ඒ වැඩේ කරමු. ආයෙ මොකටද ඇදක් පළුද්දක් තියාගන්නේ? මොනවද බං මේකේ තියෙන්නේ? ඕකේ මචං උදේ ගත්ත වැව් මාළුයි පොල් සම්බෝලයි. කෑමට වැඩි වෙලාවක් නොගත් දෙදෙනාම ඉතිරි කැලෑ වැඩි කොටසත් එලි කරන්නට වුණා. හිරු බැස යන්නට පැය 2කට පමණ කලින් වැඩ අවසන් කළ දෙදෙනා ගෙන ආයුධාදිය සකසා ගත්තේ සැනසුම් සුසුමක්ද හෙළමින්. ඔන්න නුවණෝ අමාරුම වැඩේ හරි. ඉතිරි ටික තමයි ඉතින් කරන්න තියෙන්නේ. පොළව කොටලා මේකේ මොනා දැම්මත් සරුවට වැවෙයි බං. වතුර ගන්නත් වැඩිය අමාරු වෙන එකක් නැහැ. වැව කිට්ටුයිනේ. වැවෙන් ගන්න ඕන වෙන එකක් නෑ බං. ඔය හේනට එහයින් පොඩි ඇල පාරක් යන්නේ. උතන පොඩි කාණු කෑල්ලක් කපලා පොඩි වලක් හැදුවනම් ඕන වෙලාවට වතුර ටික ගන්නවා. දෙදෙනාම ඉදිරි වැඩ කටයුතු කතා කරමින් නිවෙස් බලා ගියේ එදා දවස පිළිබඳව සෑහීමකට පත්වීමට පුළුවන් වැඩ කොටසක් සිදු කර ඇති බවද සිතේ තබාගෙනයි. පොළව කොටා වගාවට සුදුසු අන්දමට සාදාගත් ඔවුන් තමන් සතුව තිබුණු අල බතල මඤ්ඤොක්කා සහ වට්ටක්කා පිපිඤ්ඤ ආදියත් වගා කරන්නට වුණා. සම්පත්ගේ අතින් සෑදුණු පඹය සහ උණබට පලා ගැසූ වැට නිසා මුවන්ගෙන් හාවුන්ගෙන් වගාවට වන හානිය වළක්වා ගත හැකි වුණත් ඌරන්ගෙන් බේරා ගැනීමට හැකි වේදයි යන සැකය නිසාම පැල් කොටයක් අටවා රාත්‍රිය එහි ගත කිරීමට දෙදෙනා කල්පනා කළා. ඈ සම්පත් දැන් මාස 3කුත් වෙන්න එනව නේද? 3ට වැඩිම අය හිතේ 4කට කිට්ටු කරලා ඇත්තේ. ඒකනේ බං දැන් තමයි පැල් රකින්න ඕන කාලේ. නැත්තම් අර වල් සූකරයෝ මොනවත් ඉතුරු කරන්න එකක් නැහැ. මතකනේ ගුණසිරි මාමා ගෙහෙනට වෙච්ච දේ අංගලක් නෑර හාරලා තිබ්බා. මට මතකයි මිනිහට පිස්සු වගේ හැදිලා හිටියේ ඒ දවස්වල. එහෙනම් දැන් අපිත් යන්න කාලේ හරි නේද බං? රෑ වෙනකොට අපි පැලට ගියොත් හොඳයි. ඌරන් එන බව නම්
දෙදෙනාටම සක්සුදක්සේ පැහැදිලි. ඌරන්ගේ පැමිණීම වැළැක්වීමට හන්දියේ බාබර් සාප්පුවෙන් ඉල්ලාගත් කෙස්කොට තොගය හේන වටා ඉස දැමුවා. කෙස්කොට දැමීම මගින් ඌරන් ග්‍රූස් ගා ඉහළට හුස්ම අදිනා විට කෙස් නාසයට යෑමෙන් උන් අපහසුතාවයට පත්වෙනවා. එය නුවන් අත්තම්මාගෙන් අසා දැනගත් එක්තරා කෙමක්. නුවන්, එහෙනම් මං අද පැලේ ඉන්නම්. උඹ හෙට හිටහන්. පුතේ, උඹට තනියම ඉන්න හැකිද බං මේ රාත්‍රියේ? අනේ සෝදු පුතේ, උඹත් ඵලයන්. දෙන්නත් එක්කම ඉන්න බැරිය. නෑ අත්තම්මේ, බය වෙන්න කිසි දෙයක් නෑ. අත්තම්ම දැක්කනේ අර යසට පැලකුත් හදලා තියෙනවා. ඒක සැපයිනි රජමාලිගාවකට වඩා. අනේ මන්දා ඉතින්. සම්පත් රාත්‍රී 8ට පමණ හේන වෙත යාමට උනේ කෙටේරියත් විදුලි පන්දමත් අතැතිවයි. හාත්පස වූ කෑලි කැපිය හැකි අන්ධකාරයෙන් බේරුනේ අත තිබුණු විදුලි පන්දම නිසයි. නුවන් පසුදා උදෑසනම අවදි වුණේ නැවුම් බලාපොරොත්තුවක් සමගින්. වතුර ජෝගුවක් අතැතිව ඔහු එලිමහනට පැමිණ පෙනහළු පුරාවට නැවුම් වාතාශ්‍රයක් එකතු කරගත්තේ එහි නැවුම් බවත් විඳිමින්. වතුර ස්වල්පයක් කටේ දාගෙන බොස බොසගා කැළතූ ඔහු එය මිදුලේ කොනට වීසි කරද්දිම දුටු දෙයින් ඔහුට දෙවියන් සිහි වුණා. ඒ සම්පත් මිදුලේ වැටී සිටිනු දැකීමෙන් අත්තම්මගේ චීත්තයක් පොරවාගෙන බිම වැතිර සිටි සම්පත් ඇඹරමින් කෙඳිරි ගාමින් සිටියා. සම්පත් මොකද්ද බම් මේ උනේ? අනේ සම්පත්, අත්තම්මේ විගහට එන්ටකෝ. මොකෑ සුදු පුතේ කෑ මොර දෙන්නේ? සීවරන් දෙයියනේ, මේ මොකක්ද මේ වෙලා තියෙන්නේ? බලයින්ට එපා පුතේ. විදාමුදුරුව ළඟට එන්න ඵලයන්. කර කියා ගන්නට කිසිවක් නොවූ තැන පොරවා සිටි චීත්තේ පිටින්ම සම්පත්ව කරටගත් නුවන් එක එල්ලේම පන්සලට දුවන්නට වුණේ කුලප්පු වූ ඇතෙක් වගේ. පන්සල් වත්තට ඇතුළු වන්නටත් පෙර ලොකු හාමුදුරුවනේ යයි කෑ ගැසුවේ තම මිත්‍රයාට වී ඇති දේ බලා සිටීමට තරම් හයියක් ඔහු තුල තවත් ඉතිරි නොවීම නිසයි. මොකද බොල බෙදිහන් දෙන්නේ? ලොකු අවසර සැතපීලා ඉන්නේ වෙලාවේ. පන්සලේ ඇබිත්ත තනතුර දැරූ මහ ඔළුවා ලෙස හැඳින්වූ සේතන් මාමා ගෝරනාඩු සොරෙන් බණිමින් ඉදිරියට පැමිණියා. ඔහුට මහ ඔළුවා ලෙස හඳුන්වන්නට උනේ ඔහු සිටියේ පන්සලේ අයිතිකරුවා තමා යයි සිතාගෙනයි. පන්සලේ සියලුම වැඩ තමා අතින්ම සිදුවිය යුතුයයි ඔහු සිතා සිටියා. නමුත් ඔහු අතින් පන්සලට සිදුවෙන උපකාරය නිසා වෙද හාමුදුරුවන්ද ඔහුට කිසිවක් කීවේ නෑ. හත්වලාමයි. මොකද මේ නුවන් ළමයෝ? මොකද මේකට මේ වෙලා තියෙන්නේ? අනේ දන්නේ මාමේ. ලොකු හාමුදුරුවට කතා කරන්නකෝ. හිටින් මං කතා කොල්ලා එන්න. ඕ ලොකු අවසර වඩිනවා. අනේ ලොකු හාමුදුරුවනේ, මේ සම්පත් කෝ ඔය රෙද්ද අයින් කොලානම්. කොළුවෝ මොකක්ද මේ සිද්ධ වුණේ? එපා ඌරා එපා බේරගනිය. අනේ බේරගන්න. අයියෝ අම්මෝ ඌරා. අනේ හාමුදුරුවනේ, අපි දෙන්න එකතු වෙලා අපේ තාත්තට අයිති අර වැව ගාව ඉඩමේ අලුත් හේනක් පටන් ගත්තා. ඊයේ ඉඳලා තමයි පැල් රකින්න පටන් ගත්තේ. මම මුලින්ම යන්නම් කියලා ඊයේ රෑ යසාගේට ගියේ කාමුදුරුවනේ. උදේ මිදුලේ වැටිලා හිටියා. මෙහාට ඇන්නාව එක හොඳයි. මේ ළමයා බය වෙන්න අවශ්‍ය නැහැ.
දැන් මම මේ දරුවා ගැන බලා ගන්නම්. සේතන් උන් නැහැ. අර ආවාසේ ගෙයි තියෙන බෙහෙත් පෙට්ටිය ඇන්නාවනම් මේ කොල්ලගේ ඇඟ පුරාම පූසේ කූරලා වාගේ. එහෙයි හාඳුරුවනේ. එසේ කියූ සේතන් ආවාසගේ දිහාට දිව යන්නට වුණා. ළමයෝ දැන් ඔය ළමයා ගෙහුම් ඔය ළමයාගේ අත්තම්මට කියාපන් ටිකක් ඉර අවරට යනකොට පන්සල පැත්තේ එන්ටේ කියලා. ඔය ළමයා අද හේනේ පැත්තේ නොගිහින් හිටියොත් තමා හොඳ. සේතන් උන් නැහැ. ඔය පිරිත් පැන් බෝතලේ තරන් එන්ට. ළමයෝ දැන් ඔය ළමයා යන්ට. අර සේතන් උන් නැහැ ගේන පිරිත් පැන් බෝතලෙත් අරගෙන යන්ට. හෙට දිහාවට මාත් එන්නංකෝ ළමයෝ හේනට. ඔය මූකලාන හරියේ බෙහෙත් ඖෂධ පිරීලා. ඕන් ඔය ළමයා මතක ඇතුව අද හේනට නොගිහින් ඉන්ට ඕන. එහෙමයි හාමුදුරුවනේ. ලොකු හාමුදුරුවන් කීතේ පිළිබඳව යම්කිසි චකිතයක් නුවන්ගේ සිත තුළ කැකෑරෙන්නට වුණා. සම්පත් දුටු සැනින් හාමුදුරුවන්ගේ නළලේ රැලි නගිනා හැටි නුවන් හොඳ හැටි දුටුවා. නමුත් හාමුදුරුවන්ගේ ඉවසීම හමුවේ එය නොපෙන්වා සිටීමට උන්වහන්සේට හැකි වුණා. හාමුදුරුවෝ ඇයි අර එහෙම කිව්වේ? පිරිත් පැනුත් දුන්නනේ. අත්තම්මට ඇයි එන්න කිව්වේ? මෙතන මොකක් හරි එකක් තියෙනවා. මං අද කෝකටත් හේන පැත්තේ යනවා. හැබැයි එහෙ යන විත්තියක් අත්තම්මටවත් කියන්න හොඳ නැහැ. මට හිතෙන විදිහට වැරද්ද තියෙන්නේ හේනේ. ඒකනේ යන්න එපා කිව්වේ. අත්තම්මේ හාමුදුරුවෝ කිව්වා බය වෙන්න දෙයක් නැහැ කියලා. හැන්දෑවට පන්සලට එන්නේ කිව්වා අත්තම්මට. ඇයි දන්නේ නැහැ? කෝකටත් ඩිංගිත්තක් කලින් යන්න. යනකොට මේ ඇඳුම් දෙක අරන් යන්න. සම්පත් ගෙටගොඩ උනේ එහෙම කියාගෙන. කරදරයක් නෑ නේද? එහෙනම් ඉතින් කලබල වෙන්න දෙයක් නෑ. මං යන්නම් පුතේ හැන්දෑවට. බූරු ඇඳේ දිගා වූ නුවන්ට වෙන කිසිවක් කල්පනා වුණේ නෑ. සම්පත්ගේ ඇඟේ තිබුණු සීරීම් පාරවල් යමකට බිය වූ වාසේ දෙඩවිල්ල නුවන්ට ප්‍රශ්නාර්ථ රාශියක් එක් කරන්නට සමත් වුණා. මද වේලාවකින් ඔහුට යාන්තමට නිින්ද ගියේ සිතුවිලි රාශියකින් ඔළුව පිරුණු පසුයි. පුතේ මං පන්සල පැත්තේ යනවා. බත් බෙදලා තියෙන්නේ. කෝ මට අර ඇඳුම් කෑලි දෙක දියන්. අත්තම්මේ අර රෙදි පෙට්ටිය උඩ පත්‍ර කොලේ ඔතලා තියෙන්නේ. හැන්දෑවේ 6 පමණ වනතුරුත් තම මිත්තනිය නොපැමිණීම තම වාසිය කරගත් නුවන් සෙමින් විදුලි පන්දමත් කෙටේරියත් අතට ගත්තේ මොකක් වුණත් අද දෙකෙන් එකක් බේර ගන්නවා කියන දැඩි අදිෂ්ඨානයෙන්. මගට ගිය පසු ඔහුට හාමුදුරුවන් දුන් පිරිත් පැන් බෝතලේ සිහි වී නැවත පැමිණ එය රැගෙන පල්ලම් බහින්නට වුණා. වේලාව රාත්‍රී 9 පමණ වන්නට ඇති. ලොකු හාමුදුරුවන් මතුරා දුන් දෙහිගිඩි 4ද රැගත් මිත්තනිය හනිකට ගෙදරට දිවාවේ ලොකු හාමුදුරුවන් කී දේත් හිතේ තබාගෙනයි. පැලහි වූ බංකු කොටේ මත හිඳගත් නුවන් දැහැනකට සමවැදියාක් මෙන් බලාගෙන සිටියා. ඉවක් බවක් නො වූ රැහැයි නාදය කනට ලෝදිය දමන්නා තරමට අප්‍රසන්නයි. දසත හමන්නා වූ සුළඟට ගසුත් එකට එක වැදී වේලී දිරාගිය දරකෝටු කටස්ගා කැඩී යනවා. අතරින් පතර වූ
බක මූණන්ගේ හුන්නාදය පරිසරයට තවත් මූසල බවක් එක්කලා. හදිසියේම රැහැයි නාදය නතර වුණා. හිටි හැටියේ සිදු වූ වෙනස පිළිබඳව හොඳින් බලා සිටි නුවන්ට ඊළඟට ඇසුනේ ඈතින් පූසෙක් ඉවක් බවක් නැතුව කෑකසන හඬයි. අත වූ විදුලි පන්දම ඒ දෙසට එල්ලකොට විපරම් කෙරූ නුවන්ට එහි කිසිවක් නැති බව පෙනුණා. ඊට විනාඩි 5කට පමණ කලින් ඇසුණු ශබ්දය තව තීව්‍ර වී ළඟින්ම ඇසෙනවා. වේලාව 9 පසු වී විනාඩි 45ක් පමණ ගෙවෙන්නට ඇති. නුවන් දැඩි කුතුහලයෙන් යුතුව ශබ්දයේ ආ දිශාවට තම විදුලි පන්දම එල්ල කරගෙනම සිටියා. ඊළඟට හේනේ කෙළවරින් ගෑණියෙකුගේ විලාපයක් ඇසෙනවා. මේ සතෙක් නොවන බව නුවන් ඒ වන විටත් තේරුම්ගෙන තිබුණේ සතෙක් එසේ කෑ ගසනවා ඔහු මීට පෙර අසා නැති නිසායි. විදුලි පන්දම් එළිය ශබ්දයේ ආ දිශාවට එල්ල කරන විට දුටු දෙයින් නුවන්ගේ කකුල් අඩ පනවන බව ඔහුට දැනුණා. හේනේ තිබූ බතලවැල් දෙබෑ කරමින් කළු වැනි ගුලියක් කෑ ගසාගෙන තමා ඉදිරියට එනවා. කිසිවක් නුවන්ට කර කියා ගැනීමට වේලාවක් නැහැ. හැරී දුවන්නට යන විට යම් දෙයක් තම කර මතට වැටි පැලේ තිබූ බංකුවද පෙරලාගෙන බිමට වැටුණා. දරුණු බඩගින්නෙන් පෙළෙන කොටියෙකුට යමක් ලැබුණාසේ යමක් තමාගේ පිට පහුරු ගාන බව නුවන්ට දැනුණා. මරබිය නුවන්ට දැනුනේ ඒ වෙලාවේ. ඒ මේ අත පෙරලෙමින් නුවන් වියරුවෙන් කෑ ගසන්නට වුණා. අසරණ නුවන්ට කිසිවක් කර කියා ගැනීමට නොහැකි. තමා හසු වී ඇත්තේ කුමකට වුවත් මෙය තමාගේ අවසානයේ බව ඔහු වටහා ගත්තා. පෙරලෙමින් පස් පහුරු ගාමින් සිටි ඔහුගේ අතට යමක් අසු වුණා. ඒ පිරිත් පැන් බෝතලයයි. මැරෙන්න යන මිනිහා පිදුරු ගහෙත් එල්ලෙන වාසේ නුවන් පිරිත් පැන් බෝතලේ වූ ඇබය ගලවා දමා අමාරුවෙන් නැගිට ගත්තේ දැනෙන වේදනාවත් සමගයි. නැගිටි වහාම පිරිත් පැන් බෝතලය හිස සිට හලා ගත්තේ තමාට බේරීමට ඇති අවසාන තුරුම්පුව එය නිසයි. තමාගේ කර මත සිටි දෙය ඉවතකට පැන්නාමෙන් ඔහුට දැනුණා. ඉවතට පැන්න පසුත් තමා වටේ එය කැරකෙනවා වගේ ඔහුට දැනුණා. කළු පැහැති දිගු ලොම් වලින් වැසුණු ගුලියක්සේ තමා වටා කැරකෙන මේ දේ අද්භූත සත්‍යයක් බව නුවන් වටහා ගත්තා. කරන්නට කිසිවක් නැහැ. තමාගේ දෙපාවල පිහිට පමණයි. නුවන් වටේ ඇති දෑ සියල්ල පෙරලාගෙන දුවන්නට ගත්තා. මේ අද්භූත සත්‍යයත් තමා පසුපස පන්නාගෙන ආවා. හදිසියේ ඔහුට ඇසුනේ අත්තම්මාගේ කටහඬයි. අත්තම්මාගේ මුවින් වචන මාලාවක් පිට වුණා. අත්තම්මාගේ කෑ ගැසිල්ල අවසානයක් වුණේ නැහැ. නුවන් තමන්ගේ අත්තම්මා ඉදිරියේ ඇද වැටුණා. ඈතින් කැලේ කඩාගෙන පලා යන යමක් මිත්තනිය දුටුවාට නුවන්ගේ අතේ වූ පිරිත් පැන්ම නුවන්ගේ මුහුණට ඉස හාමුදුරුවන් පන්සලේදී දුන් පිරිත් නූලත් කරේ ගැට ගැසුවා. අමාරුවෙන් නැගිටගත් නුවන් තම මිත්තනියගේ වාරුවෙන් නතර වුණේ පන්සලේ. ලොකු හාමුදුරුවනේ, අනේ ඔබ වහන්සේ කිව්ව හරියටම හරි. සීතං ඕන් ඔය පුටුව ලං කොරාපන් මේ කොල්ලට ඈදිකන්ට. බලාගෙන කොළුවෝ. දැන් බය වෙන්න කාරියක් නැහැ. හාමුදුරුවනේ, මොකද්ද හාමුදුරුවනේ ඒ? හාමුදුරුවෝ දුන්න පිරිත් පැන් බෝතලේ හින්දා මම බේරුනේ. දැන් ඕවා ගැන කතා නොකර හිටින්කෝ. හෙට අපි ඔය ගැන කතා කරමු. තම බෙහෙත් පෙට්ටියේ වූ යමක් ගෙන නුවන්ගේ සීරීම් පාරවල් වල ගෑපසු
නුවන් අමාරුවෙන් ඇඹරෙන්නට වුණේ වේදනාව සහ දැවිල්ල නිසායි. සම්පත්ත පසකින් වාඩි වී සිටියා. ඔහුගේ මූණේත් යම් චකිතයක් තාම ඇති බව නුවන්ට පෙනුණා. පසුදා උදෑසන හාමුදුරුවන්ගේ අනුදැනුම මත දෙදෙනාටම පිරිතක් කියූ පසු දෙදෙනාටම යම් සහනයක් ලැබුණා. තාමත් මිල්තනිය සිටියේ හැඬු කඳුලින්. අත්තම්මේ අඬන්න ඕනේ නෑ. අපිට මොකවත් උනේ නෑනේ. ඇත්තටම අත්තම්මේ මොකක්ද අත්තම්මේ ඊයේ රෑ උනේ? මොකාද සතා? නුවන් එසේ අසනා විට මිත්තනිය ලොකු හාමුදුරුවන් දෙස බැලුවා. ලොකු හාමුදුරුවන් හිස සොලවා සත්‍ය පවසන්නේයි ඉඟි කළා. මගේ පුතේ ඒ සතෙක් නෙමෙයි පුතේ. බෝධිලිමාවතාරේ. ඔව් උඹ ඊයේ දැක්කේ බෝධිලිමාවතාරේ. උඹේ අතේ පිරිත් පැන් නොතිබුණා නම් උඹ අහවරයි මගේ පුතේ. නොකීවට උඹේ තාත්තටත් මැරෙන්න සිද්ධ වුණේ ඔය අවතාරේ හින්දාමයි. උඹලා ඔය හේන පටන් ගන්නකොටම මං ඕක වැලැක්කුවේ නැති එක වැරද්දක් කියලා දැනුයි මට තේරෙන්නේ මගේ පුතේ. මගේ අතේ පිරිත් පැන් තිබ්බ හින්දා බේරුණා. ඒ මේ කිසි දෙයක් නොතිබ්බ සම්පත් බේරුණේ කොහොමද? මම බේරුණේ අත්තම්මා හින්දා නුවන්. සම්පත් පැවසූ දේ නිසා සියල්ලන්ගේ නලල රැලි ගැන්නුණා. ඔව් එදා මං ගියාට පස්සේ මටත් ওই විදිහ සද්ද ඇහුණා. මං යන්තමට වගේ කලින් බෝධිලිම ගැන අහලා තිබුණු නිසා මං වැඩි වෙලා හිටියේ නෑ හේනේ. මං මගට දුවගෙන එනකොට නුවන් කිව්වා වගේ මගේ කරටත් මොකෙක් හරි පැන්නා. මරණ බයේම උඩහට දුවගෙන ආවේ. ගේ ළඟට එනකොට අත්තම්මා මහා හයියෙන් පිරිත් කියනවා. මං මිදුලේ තිබ්බ රෙදි වැලත් කඩාගෙන එතනම ඇද වැටුණා. එච්චරයි මට මතක. රාත්‍රී 12 පමණ වඩතෙක් නිදි ඇඳේම පිරිත් කීම අත්තම්මාගේ සිරිතක් වී තිබුණේ සම්පත්ගේ වාසනාවටයි. පසුව ලොකු හාමුදුරුවන්ගේ මැදිහත් වීමෙන් නුවන්ගේ නිවසේදී පිරිතක් කියා මැතිරූ දෙහි හේන වටා වලලා තවත් යම් යම් දේවල් කිහිපයක් හාමුදුරුවන් විසින් සිදු කරන්නට වුණා. ඕන් ළමයෝ දැන් බය වෙන්න දෙයක් නැහැ. කරන්න පුළුවන් උපරිමේ මං කළා. තවත් නම් මොකෙක්වත් එන එකක් නෑ කරදර කරන්නට මේ ළමයින්ට. බුදු බණට ඉහළින් මොකේකටවත් යන්න බෑ දරුවනේ.